ආයුබෝවන් සියලු දෙනාටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ අද මම පෙන්වන්න යන්නේ මම බිත්තර වී ක්ෂේත්‍රයේ බිත්තර වී ගොවිපළක් කරගෙන යන්නේ. මේ ක්ෂේත්‍ර පරීක්ෂණ තුනක් කුණ්ඩසාලෙන් කෙරුණා. ක්ෂේත්‍ර පරීක්ෂණ තුන අවසානයේදී මේ අපි මේ හරකුන් ලවා තමයි මේ පැහැදිලිවම මොකද යන්ත්‍ර සූත්‍ර භාවිතා නොකර හරකුන් ලවා තමයි පාගගෙන මේ බැත ටික සකස් කරගත්තේ. ඒ සකස් කරගත්ත බැත තමයි මේ මෙතන තියෙන්නේ. මොකද වෙනත් බීජ කලවම් වෙන නිසා අපි මේ කිසිම යන්ත්‍ර සූත්‍ර භාවිතා නොකර හරකුන්ගෙන් පාගලා කම තෙල් ගෙනල්ලා ඒ විදිහට තමයි අපි ඒක සකස් කරගත්තේ. ඒ සකස් කරගත්ත බිත්තර වී බීජ ටික අද අපි මේ මැෂින් එකට දාන්න සූදානම් කරගෙන තියෙන්නේ. මේ මැෂින් එකෙන් කෙරෙන්නේ මේ බජිරි, ගොජර, ගල්, වැලි, එතකොට බොල් ඒ වගේ අයින් වෙනවා. මේ එක එක කාණු තියෙනවා මේකේ. ඒ විදිහට අයින් කරලා අපි ඉතාම හොඳ බිත්තර වීයක් සකස් කරන්න ඕනේ. ඒ නිසා තමයි අපි මේ මැෂින් එකට දාන්න සූදානම් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ හොඳ වී ටික අපිට මෙතනින් ලැබෙනවා. ඊට පස්සේ ඒ වී ටික අරගෙන අපි මේ මලු කරලා ඊට පස්සේ කිරලා මලු කරලා ඊට පස්සේ අපි හට්ටි ගහනවා. ඒක තව ඉස්සරහට පෙන්නන්නම්. අදට මේ ටික කරනවා. ඊළඟ වීඩියෝ එකකින් අපි ඒක පෙන්නන්නම්. ආයිබෝ.